2023. Organized by Film Directors Guild of Sri Lanka. ලාංකේය සිනමා වංශ කතාව කොයිතරම් ඈත අතීතයකට දිව යනවද? ඒ අතීතයේ ඉඳලා කාලය ක්‍රමක්‍රමයෙන් ගෙවිලා අද වෙද්දී සිනමාව සහ ප්‍රේක්ෂකයා අතර තිබෙන සම්බන්ධතාව නැත්නම් සිනමාවත් සිනමා රසිකයාත් අතර තිබෙන සම්බන්ධතාව වඩා උසස් තැනකට නගා සිටුවන්න සිදු කරන සුවිශේෂ වැඩ කටයුත්තක් ගැන තමයි ඔන්න පිනිවියනේ අපි මේ වෙලාව වෙන් කළ කතාබහ කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි මොකක්ද කියන කාරණාව දැනගන්න කලින් කවුද මේ කතාබහට ආවේ කියන කාරණාව දැනගමු. අපි ආරාධනා කළා ශ්‍රී ලංකා සිනමා අධ්‍යක්ෂවරුන්ගේ සංසදයේ ගරු ලේකම්තුමා ආචාර්ය සෙනේෂ් දිසානායක බණ්ඩාර මහතාට සුබ දැසනක් ඔබට. ඒ වගේම තමයි පාස්පෝර්ට් සිනමා පටේ අධ්‍යක්ෂ ක්‍රිස් ඇන්ටනි ඔබටත් සුබ දැසනක් කියලා පිළිගන්නවා. මුලින්ම ආචාර්ය සෙනේෂ් මහත්මයා වෙත යොමු වෙන්න කැමතියි. ඇත්තටම මොකක්ද මේ සිනමා අධ්‍යක්ෂවරුන්ගේ සංසදය කියන්නේ? කොහොමද මේක ආරම්භ වුණේ? මොන වගේ වස්තු විෂයක් මූලික කරගෙනද මේක ආරම්භ වුණේ? ඇත්තටම මේ ඔබ දන්නවා සිනමා ක්ෂේත්‍රයේ ඉන්න මේ ඒ කලාවේ ඉන්න මූලිකය වෙන්නේ අධ්‍යක්ෂවරයා. निष्पादकवरया ये वगे मरांगन शिल्पीन ताक्षण शिल्पीन मे हेम केनेक्म तिरुणचकया मे हेम केनेक्म अरगिन एन तमंगे गमन मार्गे दिशानतीय पेन्नन्ने अध्यक्षवरया एतकोट लोके पुराम विशेषेम अध्यक्षवरु वेन्वेन्म गोडनगीच संविधान थियेन डिरेक्टर्स गिल्ड ऑफ अमेरिका डिरेक्टर्स गिल्ड ऑफ कैनडा वगे वगत्तुत्तम इतामत् सिनेमावे कलावट कर्मांतेट अरि वगेम वृत्तीय सुदुसुकम प्रमितीन पेन्वेनुत् अत्त वशेम्म मे एकोल्लो वेड करनवा इध मेहम आवश्यक महिताने नमसी हतलिस गणंगल आरंभ लंका कथानाद सिनेमा विंदर दिग्गम पवती तर यहाँ दमसी अणुगणंगल विधर उनांदुअक्तिबुन किला मे वगे अध्यक्ष किसी हम विधेयक संविधान खदा गण नमुते अणुगणंगल समस्या अणुगणंगल आरंभ कर उत्साह अवसानिधि अत्रम देदास दुलहे वगे तमय हकीयावक लबुने श्रीलंका वे सिनेमा अध्यक्ष कुमेकुतुकला सिनेमा अध्यक्ष वरुंगे संसदीय पीठवागान एकदम मूलिकरपू व्यापे समारंभक सभापति वर प्रसन्न वितानगे समारंभक लेखा वर बेनट रत्नायक समारंभक भांडागारिक उदयकांत बनसूर्य अतु एकाले सिनेमा विधायक सभा समारंभक विधायक सभी के क्वेश्चन मरत आराधना लबुना यतन हिटपू अद दिवंगत आचार्य धर्मसेन पतिराजन वसंत ओबेसेकर आचार्य सुमित्रा पीरिस तमत् सुजीवत् इन्नतिस लियन सूर्य सुनील सोम पीरिस मेतितुमा मे वगे ज्येष्ठन समग ये वगेम अशोक हंदगम जयंत चांसरी जैक्सन एंथनी सोमन दिशा नायक वगे तरुण परंपरावत् अशोक हंदगम मे परंपरावत् दिदास दुहैतम सिनेमा दर्शन संसदे आरंभ करे अत्र महासभा सीम तिबुने पदनम अत्र श्रीलंका सिनेमा दर्शन संसदे आरंभ कर तिबुना मम्मी और कथा वाक्यवृद्धा कथा विधि मिले अत्र पलविन कारण उन्े सत्यलेसम अट अवश्य उना श्रीलंका वे सिनेमा अध्यक्ष वर्यागे वृत्तीय भाव सुरक्षा करगणीम अनिथम विषय कटम तमंगे विषय क्षेत्र संबंधी प्रमितीयनो ने सम्मतियनो एवगेम अध्यक्ष वर्या वेन्यून अभिम सकस्करगा कारमूल देवनी आरमूल उन्े दर्म प्रश्न विसंधिला ඒවනකට ලංකාවේ සිනමා ශාලා ඩිජිටල් ප්‍රදර්ශනෙට ගිහින් තිබුණේ නැහැ. ඒ කියන්නේ අපි කියන්නේ ඩිජිටල් ප්‍රොජෙක්ෂන් කියලා කියන්නේ ඩිජිටල් ප්‍රක්ෂේපණයට ගිහින් තිබුණේ නැහැ. මෙය කඩිනම් කර ගැනීමට රජයට බලපෑම් කිරීමේ උනන්දුවත් මේකේ ඊළඟ අරමුණ බවට පත් වුණා. තුන්වෙනි එක නම් තාමත් ඉෂ්ට වෙලා නැති තාමත් අපේ කර්මත තියෙන එක ඒ තමයි ලංකාවේ මේ සම්බන්ධ වෙන හැම සිනමා ක්ෂේත්‍රයේ ඉන හැම මේ පාර්ශවයක්ම සාධාරණ සතුට පත් වෙන ආකාරයේ නිෂ්පාදන ව්‍යුහයක් प्रदर्शन व्यूहया बेदहरी व्यूहया सह आनयन व्यापरण पिलिबंद मे व्यूहया सकास्कर गणीम अत्र मे व्यूह सकास्कर गणी मे अरमुन
जातिक प्रतिपत्तियक जातिक चित्रपट प्रतिपत्तियक सकस्कर गनीम दक्वा बहुम दूर यान मे कारणावा दि मेन मे आरमुन एकतु करगेन तमाई श्रीलंका सिनेमा दर्शनीय संसदे अवरुद्ध दहायक गमनक आवे ये अवरुद्ध दहाय तुलम विधायक सभिकेक वशयेन एक आर्यक संस्कारक वरया वशयेन ईट पस्से हिटपु लेखांवरयेक वशयेन कवरुद्ध देकक नवता तै लेखांवरया वशयेन मम सिनेमा दर्शन संसदीपु मे हेम ज्येष्ठेकम हेम अतीतेकम ए आय करपु विविध दायकत्वयन अगे करन्न ओने ए दायकत्वयन निसा तमाई श्रीलंका सिनेमा दर्शन संसदे मेच्चर दूरक ऐविल्ला तियेन्ने ඒ ශක්තිය නිසාම තමයි අපිට අදත් පුළුවන් වෙලා තියෙන්නේ මේ වගේ ටිකක් බාහිර දුර කාර්යයකට අත ගහන තරම් අපිට ශක්තියක් ඒ වගේම මේ මේ අපිට හැඟීමක් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ශ්‍රී ලංකා සිනමා දර්ශනසේ අවුරුදු 10ක සරන් ගමනක් එනකොට කරගෙන ආපු වැඩ රාශියක් තියෙනවා. ඒ කියන්නේ දෙකක් තමයි පිට 2014 අවුරුද්ද 2015 අවුරුද්දේ ඔකිනාවා සිනමා සම්මාන උළෙලත් එක්ක අපි සමගාමීව ඒකලගේ දායකත්වයෙන් අනුග්‍රහයෙන් අපි අන්තර්ජාතික සිනමා සම්මාන උළෙලක් පැවැත්තුවා. ඒක ලංකාවේ පවතු පළවෙනිම අන්තර්ජාතික සිනමා සම්මාන උළෙල. අපි ඒකට ඇයි එහෙම කියන්නේ හේතුව කිව්වොත් එම නිකන් සම්මාන උළෙලක් සිනමා උළෙලක් පැවැත්වීමද කියලා. ඇත්තටම ලෝකේ හැම රටකම තියෙනවා තමන්ගේ ජාත්‍යන්තර සිනමා සම්මාන උළෙලක්. ඒ සිනමා සම්මාන උළෙලේදී ලෝකේ ඒ වසරේ ප්‍රදර්ශනය කළාද හොඳම චිත්‍රපට. ඒ රටේ ප්‍රේක්ෂකයන් නරඹන්න ලැබෙනවා. ඒ විතරකුත් නෙමෙයි ඒ චිත්‍රපට ප්‍රදර්ශනය කිරීමෙන් අනතුරු ඒව ඇගීමෙන් අනතුරු ඒවට සම්මාන ප්‍රදාන දීමෙන් අනතුරු ඒ රට ගැන ලෝකයේ අර මහා සිටියමේ නේද විශේෂ අවධානයක් යොමු වෙනවා. ඉතින් ඒ කාරණා ඔස්සේ ආපු ගමන තමයි අපි දැන් ශ්‍රී ලංකා සිනමා දර්ශන සංසදය මේ මොහොතේ මේ සිනමා අභිමාන 2023ත් එක්ක කාර්යබහුලලා ඉන්නේ. ශ්‍රී ලංකා සිනමා අධ්‍යක්ෂවරුන්ගේ සංසදයේ කාර්යභාරයේ අරමුණ කොහොම හරි අන්තිමට එක්කාසු වෙන්නේ සිනමාවත් ප්‍රේක්ෂකයාත් අතර තිබෙන හොඳ සබඳතාවක් ගොඩනගන්න සහ ලාංකේය සිනමාව කොහොමද වර්ධනය වෙලා ඉදිරියට යන්නේ ලෝකයට ගෙන යන්නේ කියන කාරණාව පිළිබඳව ටිකක් වැඩිපුර හිතන්න අවස්ථාවක් මේ හරහා උදා වෙනවා. 10 සංවත්සරයට සමගාමීව සුවිශේෂ වැඩසටහන් කීපයක් ඉදිරිපත් කරනවා. අපි ඒ ගැනත් කතා බහ කරමු. ඔබට ඉදිරියේදී තිරගත වෙන්න තියෙන සිනමාපට බලන්න අවස්ථාවකුත් මේ හරහා ලැබෙනවා. අපි ඒ ගැනත් කතා කරමු. දැන් මේ සිනමා උළෙලට ඉදිරිපත් කරන සිනමාපටයක් තමයි පාස්පෝර්ට් සිනමාපටය. එහි අධ්‍යක්ෂතුමන් ක්‍රිස් ඇන්ටනි. ක්‍රිස්, දැන් ඇත්තටම මෙවැනි සංසදයක් හරහා මෙවැනි උත්සවයක් හරහා දැන් ඔබ වැනි නිර්මාණකරුවෙකුට තමන්ගේ සිනමාපට ඉදිරිපත් කරන්නට අවකාශය ලබා දීලා තියෙනවා. මොන වගේ අදහසක්ද තියෙන්නේ ගැන? ඇත්තටම අමිල මේ මගේ චිත්‍රපටය ගැන දැන් අවුරුදු 2කට ඉස්සර අපි මේක නිම කරේ. නමුත් මේ චිත්‍රපටය ගැන කියනවා නම් මම ඇත්තටම මෙවැනි දෙවන්ත නිර්මාණයක් කරන්න මුලින්ම මම දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ඒකට හේතුව මේකට අවුරුදු 2ක් තිස්සේ මේ ස්ක්‍රිප්ට් එක අපි ලියන්න පටන් අරන් ගොඩාක් කල් ගියන් පස්සේ මේක හම්බුනේ. දැන් මම අද දැන් මෙතන ඉන්නවා නම් හේතුව අධ්‍යක්ෂවරුන්ගේ සංසදේ නිසා මේ අද මේ ඉන්ටර්වයුව එක. ඒකට හේතුව දැන් චිත්‍රපට 9 ඇතුලේ මගේ චිත්‍රපටය තෝරා ගැනීම මම විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා මේ අධ්‍යක්ෂකවරුන්ගේ සංසදයට. අනිත් සියලුම දෙනා මං හිතන්නේ මේ පර්ණතය. ඉතින් මම විතරයි මේ අලුත් අධ්‍යක්ෂකවරයෙක් වශයෙන් ඉන්නේ. හැබැයි ඒ චිත්‍රපටය ගැන කියනවා නම් මේ සංසදයට මම ස්තුතිවන්ත වෙනවා. ඉතින් මං කියන්නේ සියලුම දෙනාට මේ නිර්මාණය ඇවිල්ලා බලන්න කියනවා. විශේෂයෙන් මගේ චිත්‍රපටය විතරක් නෙමෙයි තීන අනිත් චිත්‍රපටත් ඇවිල්ලා බලන්න අද පටන් ගන්න මං හිතන්නේ 13 වෙනිදා. ඉතින් චිත්‍රපටය ගැන කියනවා නම් මේ චිත්‍රපටය ලංකාවේ ආපු විශේෂ චිත්‍රපටයක් කියන පුළුවන්. ඒකට හේතුව තමයි මේ නිර්මාණයේ තුල ගොඩාක් අපේ කණ්ඩායම මාන්සි වුණා. මේක රූගත කිරීම අපි කරේ ලංකාවේ මූද මැද ඔස්ට්‍රියාවල ඉතාලිවලත් සුවිශේෂ තැන්වල විශේෂයෙන් වෙනිස් ඔය මොකද්ද කොලෝසියම් එක ඒ ඒරියාවල ෂූට් කරන්න අමාරු රූගත කිරීම. හැබැයි කොහොමරි අපේ කණ්ඩායම අපි රූගත කිරීම කරා. ඊට අමතරව ඔබ මොන වගේ තේමාවක්ද ප්‍රස්තුතයක්ද ඔබේ සිනමා පටයට අපිට පොඩ්ඩක් කියන්නේ? ඔව් මේ දවස්වල තියෙන කාලීන මාතෘකාව තමයි මිනිස්සු රට යන එක. මං දන්නේ පාස්පෝර්ට් ඔෆිස් එකට ගිය පෙරේදත් මං ගියා මේ මගේ වැඩකට සෙනඟ පිරිලා මේ රට දාලා යන අය ගොඩක් ඉන්නවා. නමුත් තරුණයන් දෙදෙනෙක් ඇවිල්ලා උත්සාහ කරනවා කඳුකරේ තරුණයෝ දෙන්නේ කොහොමරි යුරෝපයේ කරා යන සිහිනය සැබෑ කරගන්න විශේෂයෙන් ඒගොල්ලන් බෝට්ටු වලින් යන්න උත්සාහ කරනවා හොර වීසා හදලා යන්න උත්සාහ කරනවා. අවසානයේදී මේ රට තරම් හොඳ රටක් නැහැ කියන එක තමයි මගේ චිත්‍රපටයේ ප්‍රධාන තේමාව. දැන් සමායට ඒ තේමාව සමායට වැරදි වෙන්න පුළුවන්. නමුත් අපි මොන රටකට ගියත්
ऑस्ट्रेलिया ने में कनाडा ने में यूएसए ने में यूके ने में कोई की याद अपे रटा वगे रटाक मंगता नहीं ना अपे देशपालन प्रश्न तक एक विनम कथा आवा मैं ते मे रटा तम अपे लोकती ना उत्तम रट मट थिंग मम टमिल नमोद मम इगन गते सिंगल मध्य थिंग मे रट आदर एक अभी ताम मे रटे इन थिंग मतंग मे रटे ऐंड अभी अवस्था तिपना नमूद अभी चित्रपट करण को प्रधानमदेवी मे रटट आदरीकरणे का तेक्कम मे रटे वैल्यू एक मिनसुंट अभी दिन्नोने एकतम हरिम वेदगा कौर मोना की मे रट हरियाणा तो वृद्ध आगे गोडगंड बैकिल गोडाकना नमूत मंगिता एक एक पत्तिन नमूत अनीपत्ति अभी उखमल दालगी मे रटे कवदी प्रश्न तेक्कम मे चित्रपट निर्माण ने दिन जगह चमील धर्म पीडा सुंद प्रियकरण मे मे रोल के नयन तारा मे हुद रोल मे प्ले करना इट अमतर महेंद्र अय्या इना रोशान पिलपिटिया तब मलकांति जयसिंह अतुल जयसिंह इना थिंग हुद අත්‍යකින්නා මේකේ නිර්මාණෙත් එක්ක ක්‍රිස් අපි කතා කරමු තවදුරටත් දැන් සෙනෙෂ් මහත්තයා ඇත්තටම දැන් අර මේ සංසදයේ සිනමා අධ්‍යක්ෂවරුන්ගේ සංසදයේ හරහා ජේෂ්ඨතමයෝ දැන් මේ ශේෂ්ත්‍රී ප්‍රවීණතමීන්ට තැනක් දෙනවා වගේ ක්‍රිස් වගේ ආදුනිකීන්ට නිර්මාණශීලී හැකියාවෙන් යුතු ආදුනිකීන්ට අවස්ථාව සලසා දෙන්න සූදානම් වෙලා තිබෙනවා මීට සමගාමීව මොනවද ඉදිරියේදී තිරගත වෙන්න තියෙන සිනමාපට පෙන්වන්න සූදානම් කියලා තියෙනවා මොනවද අමිල බොහොම वेदगत कारण किस्मतर अत्रम मे सिनेमा मे ऐति परंपरावकट निमे अत्रम महिता अदा सिनेमा कर्वन वशेन यम कार्यक्रम सकर्णना सह सिनेमा विन्वंकि कार्यभार्य करना ये अतीते सिटापु सिनेमा कर्वन गे दायकत्व निशातम अभी मे गमन अविलतीन एम वेडकर्णकोट ये पीरसु तपिधिहा बलंडति ये काले अनागत परपुरादिहा बलन विधिहट यथोर मेन्न मे कल्पनाम तम अपे मनसेन दे अभी तोरगत चित्रपटी नमया मे चित्रपट नमय तो चित्रपट नमयम सामने मे रपे रटे सिनेमा क्षेत्रे सिनेमा प्रदर्शकी सिनेमा बेदाहरी मेघल मे सिनेमा कर्वे मे सिनेमा कर्मांत मे सिनेमा मे यदे किसी बलापुर सहगत चित्रपट एक तवदे सिद्धवेन एक अमील मे वसरे इद्रीट तीरगतवेन मनवागे चित्रपट दिखियाल खलीप पूर्व प्रसारक पटे ट्रेलर के मे फेस्टिवल අපි රටේ පුරවැසියන් ජනතාව අතරට කිසියම් ආකාරයක පණිවිඩයක් අරගෙන එනවා. මේක ඉතා වැදගත්. මේක තුලදී තමයි ගොඩක් වෙලාවට බොහෝ දෙනෙක්ට හිතෙන්නේ පරිණත අධ්‍යක්ෂවරුන් දක්ෂයි, උන් දැන්ටමත් සම්මාන ලැබලා තියෙනවා, ජනප්‍රියත්වය ලැබලා තියෙනවා. එයාගේ චිත්‍රපටි නරඹන්නේ කොහොමද වෙනවා? ඒ වගේම තමයි අලුත්ම අධ්‍යක්ෂවරයෙක්. අපි කියමුකෝ තාම අපි ගත්තොත් ක්‍රිස් සිනමා කරුවෙක් බවට පත් වෙන්නේ මේ සිනමා කෘතිය පෙන්නලා නේද තිරගත කරපු දවසට තමයි සිනමා කරුවෙක් බවට පත් වෙන්නේ. එහෙම නැත්නම් චිත්‍රපටයක් හදලා ලාචුවක දාලා තියාගෙන හිටියට මේ සිනමා කරුවෙක් වෙන්නේ නැහැ. එතකොට මෙන්න මේ අත්දැකීම අමිල අපි හිතුවා ඒ තරුණ සිනමා කරුවන්ගේ අතරින් එක එකටත් ලබා දෙන්න. ඒ දෙන අවස්ථාව ගැන අපි කල්පනා කරේ මේ සිනමා කරුවා හරහා අනික් සිනමා කරුවන් කෙරෙත් අර මහජනතාවගේ තියෙන දැනුම අවබෝධය අවධානය ලැබේවි කියන අදහසයි. එතකොට අර ඔබ අහපු ප්‍රශ්නෙට අද ඉඳන් අපි ආරම්භ කරනවා අපේ සිනමා දැක්ම. ඒ අනුව මම මේ වර්ධින් නැති වෙන්නම තියාගෙන ආපු එකම කියන්නම්. චන්න පෙරේරාගේ සිහින අනන්ත චිත්‍රපටයෙන් තමයි අපි අද සිනමා සම්මාන සිනමා ප්‍රදර්ශන වල ආරම්භ වෙන්නේ. ඉන්පස්සේ අපි බලාගෙන සිටියා කලිනුත් ඔබ දකිනවා දැන්. ඊළඟට හෙට දේවින්ද කෝන්ගහගේ අධ්‍යක්ෂණය කරපු ගිරිවැසිපුර චිත්‍රපටය. ඉන්පසු තුන්වෙනි චිත්‍රපටය සුරංගදාල් විස අධ්‍යක්ෂණය කරපු කිඩ්නැප් චිත්‍රපටය. आचार्य सोमरथ दिशा नायक अध्यक्षने करपु सिंह बाहु विसियक्वेनिदा सुदेश वसंत पीरिस अध्यक्षने करपु सीरुवेन විසි දෙවෙනිදා මෙතන ඉන්න ක්‍රිස් ඇන්තනි අධ්‍යක්ෂණය කරපු පාස්පෝර්ට් 23 වෙනිදා මේ දවස්වල ජාත්‍යන්තර සම්මානයට පාත්‍ර වන අරුණ ජයවර්ධන අධ්‍යක්ෂණය කරපු 1000 මාර්ය චිත්‍රපටිය අධ්‍යක්ෂණය කරපු අරුණගේ 1970 ලව් ස්ටෝරි ෆිල්ම් එක සහ 24 වෙනිදා උදේකාන්ත වර්ණසූරි අධ්‍යක්ෂණය කරපු දිදීසිනු චිත්‍රපටියෙන් තමයි මේ සිනමා චිත්‍රපට නාමික සිනමා උළෙල සකස් වෙන්නේ. එතකොට අපිට පේනවා ඇති මෙහි ඊටාම අධ්‍යක්ෂින් බහුල අධ්‍යක්ෂවරු ඉන්නවා. ඒ වගේම තවත් මුල්වතාවට සිනමා කෘතියක්
ඉදිරිපත් කරන අධ්‍යක්ෂවරු ඉන්නවා ඒ වගේ මේ මෑත යුගයේ සාකච්ඡාවට බඳුන්වන සම්මන්ත්‍රණ බඳුන්වන අධ්‍යක්ෂවරු ඉන්නවා ඒ වගේම තමයි මේ ආකෘතිය ඇතුලේ සිනමා ප්‍රේක්ෂකාගාරයට අවස්ථාවක් ලැබෙනවා චිත්‍රපටි නමයක් අධ්‍යක්ෂවරු නම දෙන එක අපි සිනමා ප්‍රවර්ග කියලා අපි කතා කරනවා ෆිල්ම් ජෝනර්ස් නමයක් එතන ඔඩියන්සර්ස් නමයක් එතකොට මේ විදිහට ගත්තම අධ්‍යක්ෂීම් නමයක් දිවයිනපුරා සිනමා හල් 15ක ඒ කියන්නේ ඇත්තරම මේකෙදි අමල අපි ස්තුතිවන්ත විය යුතුයි සිනමා ශාලා හිමියන්ට ඔවුන් මේක සත්කාරයක්සේ සලකලා මේක ජාති කර්තව්‍යයක්සේ සලකලා අපිට ඒ සිනමා ශාලාවල හැම දවසකම හවස දර්ශනය කැප කරා එතකොට අද සිහිනනති චිත්‍රපටය මේ සිනමා ශාලා 15ෙන් පෙන්නනවා තව උදාහරණයක් විතර ගත්තොත් ක්‍රිස්ක චිත්‍රපටය එදා දවසේ මේ සිනමා හල් 15ෙන් පෙන්නනවා ඒ කියන්නේ ඔබේ නගරයට ආසන්නම සිනමා හලට සිනමා කෘතිය එනවා එහෙම ගත්තම ඒක එකක් අනිත් පැත්තේ තමයි සිනමා මේ බෙදා හරින්නක් ඒගොල්ලොත් ඒ වගේම අපිට උදව් කරා කොහොමද මේ චිත්‍රපට මොන මොන මණ්ඩලවලද බෙදා හරින්නේ මොන මොන සිනමා ශාලාවල බෙදා හරින්නේ ඒතර මේ හැම චිත්‍රපටයකටම මිනි ප්‍රීමියර් එකක් තියෙනවා ඒතර මේ චිත්‍රපටය පෙන්වන ප්‍රධාන සිනමා ශාලාවේ මංගල දර්ශනයක් කරනවා අපි ඒක කියන්න පුළුවන් සමාරම්භක දර්ශනය කියලා ඒතර එතනට ශිල්පීන් තාක්ෂණ ශිල්පීන් රංගන ශිල්පීන් සහභාගී වෙනවා. ඒතර ප්‍රේක්ෂාගාරයටත් පුළුවන් එයත් එක්ක මුහු වෙන්න. ඉතින් මේ ආදි වශයෙන් අපි කතා කල්පනා කරනකොට අපි මේ සිනමා උළෙල ඇත්ත වශයෙන්ම කිසියම් විදිහක අලුත් බලාපොරොත්තුවක් සිනමාවට අරන් එවි කියලා හිතනවා. සිනමා ලෝලීන් වන අපට අලුත් බලාපොරොත්තුවක් සහ සිනමා කර්මාන්තේ උන්නතියට ලොකු මෙහෙවරක් වන වැඩසටහනක් අපිට පුළුවන් වේවි තවත් මේ පිළිබඳව කතා බහ කරන්න විරාමයක් ලබා ගමු ඊට කලින්. ලාංකේය සිනමා කර්මාන්තයට එහි ප්‍රේක්ෂක රසික අපිට හොඳ කාලවකවානුවක් අනාගතේ උදා වෙනවා කියලා මේ කතාබහත් එක්ක අපිට පැහැදිලි ශ්‍රී ලංකා සිනමා අධ්‍යක්ෂවරුන්ගේ සංසදයේ වැඩසටහන් මාලාවක් දියත් කරනවා සිනමා පට ප්‍රදර්ශනයක් සහ මේ කර්මාන්තේ නියැලුණු අය ඇගෙයීමට සම්භාවනාවට පාත්‍ර කරන වැඩසටහනකුත් ඒ අතර තියෙනවා කියන කාරණාව අපිට කතාබහ කරන්න හැකියාව ලැබේවි ආචාර්ය සෙනෙෂ් දිසානායක බණ්ඩාර දැන් ඔබත් එක්ක අපි කතාබහ කළා දැන් ඇත්තටම දැන් අපි උදාහරණයක් वसर विस्सक दशक देख भीतर इतिहास आदरणीय वस्साने वगे फिल्म युगे तुले अरे तिबुनु सिनेमा भाविता वेनत අතකට පෙරලන්න නැත්තම් මේ සිනමා භාවිතාව වෙනත් විදිහට පාවිච්චි කරන්න ඔබ උත්සාහ කරනවා මම හිතන්නේ අද අධ්‍යක්ෂවරුන්ටත් ඒ වගේ හැකියාවක් තියනවද සහ ඔවුන් කොහොමද මේ එදාහා අදත් එක්ක සංසන්දනය කරද්දී ඔබ දකින්නේ බොහොම ස්තුතියි මේ ඇගීමට ලක් කරාට ඇත්තටම අමිලා මම හිතන්නේ සිනමාවේ එක ස්වභාවයක් තමයි අලුත් අධ්‍යක්ෂවරුන්ගේ මේ ආගමනය මේ ආගමනයත් එක්ක හැම වෙලෙම සිද්ධ වෙන්නේ තිබුණු ආකෘති වලට වඩා අලුත් ආකෘති නව ආකෘති විශේෂම සිනමාවට අරන් එන්න. ඒ වගේම තමයි වෙනස් තේමා විවිධ තේමා චිත්‍රපටි වල අරන් එන්න. මම හිතනවා 2004 දී මම එහෙම දෙයක් කරා වගේම වර්තමානයේ වේන ඇති මේ වගේ තරුණ අධ්‍යක්ෂවරු තව තවත් තේමාවල් හොයාගෙන මේ නව ආකෘති අරගෙන සිනමාවට එනවා. මේක ඇත්තටම දියුණු තත්වයක්. සහ එහි තියෙන තාක්ෂණය දැන් ඔබ ඒක කාලවකවානුවේ තාක්ෂණය වෙනස් විදිහට පාවිච්චි කළා. ඔව් මට ඒ කාලේ ඇත්තටම මේ මම ඇත්තටම මේ අපේ IT නිකනෙක් සහෝදරු වගේ තමයි මගේ මූලික මේ අධ්‍යාපනයේ තිබුණේ වීඩියෝ මාධ්‍ය සහ ටෙලිවිෂන් මාධ්‍යනේ. එතකොට එකක් තමයි සිනමා කෘතිය 35 වලින් කරන්න තරම් බජට් එකක් තිබ්බේ නැහැ. එතකොට මම කල්පනා කරේ විකල්පයක්. මොකද්ද විකල්පය? මට එකක් හුරුයි මේ يعني අපිට මේ ඒතර ඩිජිටල් වීඩියෝ කැවිලා තිබුණා එහෙම රූපගත කිරීමේ තියෙන වාසි තිබුණා ගොඩක් ඒ වගේම තමයි ඒක තිබුණා සිනමා පටලයට ලැබෙන වාසි නොලැබෙන අවස්ථා තිබ්බා අපි කොහොමද ඒක කළමනාකරණය කරගන්නේ කියන එකත් මට අවබෝධයක් තිබුණා මම හිතන්නේ මේ ඔක්කොම සිද්ධ වෙන අධ්‍යාපනයත් එක්ක කියලා ඒ කියන්නේ ගැඹුරු අධ්‍යාපනයත් එක්ක කියලා ඒකේ තව කාරණයක් ඔබට මම කිව්වොත් තමයි ඒ තාක්ෂණයත් එක්ක එතකොට අපි ෂූට් කරේ වීඩියෝ වලින් එතකොට ඒ නිසා අපිට සමහර ග්‍රැෆික්ස් සමහර ස්පෙෂල් ඉෆෙක්ට්ස් පාවිච්චි කරන්න පහසු වුණා. ඒතර එහෙම හදපු චිත්‍රපටය ප්‍රේක්ෂාගාරයට මේ උදාහැරියම මම වගේ අලුත් අධ්‍යක්ෂවරයෙක් එතකොට දැන් ක්‍රිස් වගේ මගේ චිත්‍රපටය අර අධ්‍යක්ෂවරයා කවුද කියන එක අමතක කරලා දින 100ක් සිනමා ශාලාව රඳව ගන්න තරමට ප්‍රේක්ෂාගාරයේ නියතමාණී වුණා. ඉතින් අර තාක්ෂණික වශයෙන් අපි ගත්ත වෙනස්කම ඒ ගත්ත අත්හදා බැලීම දැන් පසු කාලිනව සිනමා කෘති රාශියක් සිද්ධ වෙනවා. අද වෙනකොට 35 වෙනි ෂූට් කරන අය ඇත්තම නෑ වගේ डिजिटल मतमें शूट करें दें ओब प्रश्न मैं उत्तर गेना वो तेतर दें मेम कल्पना करें अभी आमिल सिनेमा व अभी दनेकोण कर्मा त्यक्वे इतना इग्मणिम आर्थिक साधक निशा मिनसुंगे मनसिंग अंगे उद
ආහාර නිවාස නේද ඇඳුම් පැළඳුම් වගේ මූලිකම අවශ්‍යතා ඔයා දන්නවා ඒක අත්‍යවශ්‍ය කාරණේ නෙවෙයිනේ ඒතකොට සිනමාව අතාරිනවා අනික තමයි මේ අපේ අපි දැන් මේ පිනිසින ටෙලිවිෂන් එකේ ඉක්මනින්ම අනාරාධිතවම උවනා කරන ශ්‍රව්‍ය දෘශ්‍ය මේ අන්තර්ගතික ලබා දෙන නිසා ඒ නිසා හිතාගෙන ඉන්නවා මේ සිනමා ගෘහයට ගිහලා චිත්‍රපටි බලනවා කියන එක නිකන් අතිරේක වියදමක් එහෙම නැත්නම් ඒක ටිකක් ලෑස්ති වෙන්න ඕනේ ලස්සන ඇඳුමක් අඳින්න ඕනේ වාහනේ තෙල් ටිකක් ගහ ගන්න ඕනේ යන්න ඕනේ පාකින් හොයන්න ඕනේ එතකොට දැන් මේ වගේ තත්වයක උනත් ලෝකේ සිනමාව කෙසේ හෝ පවතිනවා අනිත් පැත්තෙන් තමයි අපි කල්පනා කරනවා මේක කර්මාන්තයක් විදියට කර්මාන්තයක් කර ගැනීම සඳහා අපි දැන් ආණ්ඩු කීපයක් එක්ක සාකච්ඡා කරමින් ඉදිරියට ආවා දැන් ඇත්තටම ඇවිල්ලා ආණ්ඩු වලට කාලය හරි දැන් මේ අපි කියන දේ මොකද්ද කියලා සවන් දීලා අහලා ඒ අඩිය ඉස්සරහට තියන්න මොකද අපේ රටේ විශේෂයෙන්ම මේ දල ජාතික නිෂ්පාදනයට සිනමාවෙන් එකතු කරන්න පුළුවන් මේ සහයෝගය විශාලයි ඒ අවබෝධයෙන්වත් කල්පනා කරෝතින් මම හිතන්නේ කර්මාන්තයක් වීමේ උවමනාව සිනමා කරුවන්ට වගේම මේක මේ ආණ්ඩුවටත් තියෙන්න ඕනේ මොකද විශේෂයෙන්ම විදේශ ආයෝජන ඒ වගේම අනිත් විදේශ විනිමය කියන මේ කාරණා දෙකම කැඳවන්න පුළුවන් හොඳම මාධ්‍යයක් තමයි සිනමාව. ඒතර දැන් ඔබ මගෙන් අහපු නිසා අර එදා තරුණයා කම ඉඳලා අද දැන් මේක ගැන කල්පනා කරනකොට ඇත්තම මම කියන්නේ මගේ සභාපතිවරයා වෙන්නේ ජයන්ත චන්දසිරි සහෝදරයා ඒ වගේම මගේ බණ්ඩාරගාරිකතුමා සුදේෂ් වසන්ත පීරිස් ඒ වගේම ප්‍රධාන සංවිධායක සුනේත් මාලිග ලොකුහේවා සහ අපේ විධායක සභාව. අපේ විධායක සභාව කල්පනා කරන දේවල් ටිකක් තියෙනවා. ඒ තමයි කොහොමද අපි මේ සිනමාව වර්තමානයේ තියෙන තැනට වඩා හෙට දවසේ වඩා හොඳ සිනමාවක් බවට පත් කරන්න. අන්න ඒ වෙනුවෙන් තමයි සිනමා අභිමාන 2023 පටන් ගත්තේ. සිනමා අභිමාන 2023 වන් කීපු සිනමා ප්‍රදර්ශන උළෙල ඒ වගේම තමයි සිනමා ප්‍රණාම උළෙල. අර තරුණෙක් වශයෙන් ඉඳලා ක්‍රමයෙන් ක්‍රමයෙන් මුහු කුරව යනකොට අපිටත් දැනෙනවා අතීතයේ හිටපු ඒ ජ්‍යෙෂ්ඨ සිනමා වේදින් මොන වගේ දායකත්වයක් දක්වපු මේ ගැඹුරු ඒ බරසාරත්වයේ උඩද අපි අද පවතින්නේ කියලා. ඒ නිසා අපි තීන්දු කරා මො සිනමා දර්ශන संसदी अवृद्ध है निशा मे दस वर्ष पूर्णे वेणुवेन अद्यशुर तोरागत अद्यशुर दिनेट सम्मान पीरण हेट हेत्यावसु दशक वेल सिनेमा करो अभी नमत कर बै स्थाने बी एम ईसी एच एक दवस दाहत हेन्दे पहाट यथकोट मेहदी सम्मान लबनवा अभी महेतुपाटा तेक मकियांगे सम्मत सिनेमा रटावे पुरोगामी जनकथा खरुआवन तिसलियन सूर्य मेतुमा एवगेम पारपूरक पुरोगामी वशेन सलकुम लबन सुतपाल सिनत्यापा मेतुमा ඒ වගේම සිනමා ශූරයන්ගේ නොමකෙන සූර්ය වශයෙන් සටහන් ලබන නීල් රූපසිංහ මැතිතුමා සිනමා රූපේ කවිතාව සම්මානිත මහාචාර්ය සුනිල් ආරත්න මැතිතුමා චෛතසික సౌందර්ය සිනමා ගමන්කරු ආචාර්ය ධර්මශ්‍රී බණ්ඩාරනායක මැතිතුමා චිරාගත ජනප්‍රියත්ව සම්ප්‍රදාය සිනමා ලකුණ සේන සමරසිංහ මැතිතුමා ලොවක් මොබිමට යාකල සිනමා වේදියා වෙනුවෙන් චන්ද්‍රන් රත්න මැතිතුමා සිනමා රූපේ මාලාකාරී ලෙස විරුදාවලිය ලබන ආචාර්ය මාල්නි ෆොන්සේකා මැතිනිය ජනාකර්ෂණයේ නොසඳුනි උල්පත හේමසිරි සෙල්ලප්පෙරු මහතා සහ අපි මේ නම් 10 සාකච්ඡා කරනකොට සුජීවත්ව සිටි අපිට ආදරය කරන ආදරය කරපු අපේ දේවල් වලට ආශිර්වාදය දීපු අද දිවංගත ආචාර්ය සුමිත්‍රා පිරිස මැතිනි එහෙම නැත්නම් සිංහල සිනමාවේ කිවිඳිය මේ විදිහට සිනමා සම්මානයේදී ප්‍රවණා මූලලේදී සම්මානයට ලක් වෙනවා. එතුමිය හැරුණකොට අනිත් හැමෝම මේ ඔවුන් ඉන්න කාලෙම ඔවුන් කරපු සේවාව අගයන්නට පුළුවන් කම ලැබීමත් සිනමා අධ්‍යක්ෂවරුන්ගේ සංසදයේ සුභිශේෂත්වයක් විදිහට අපිට දක්වන්න පුළුවන් එයයි විය යුත්තේ. ක්‍රිස් දැන් ඇත්තටම මෙවැනි සිනමා සංසදයක් සහ ඔබේ නිර්මාණ එළියට ගෙන එන්න අවකාශයක් පිළිබඳව කතා බහ කරද්දී ඇත්තටම දැන් මේ තියෙන අපියෝගාත්මක කාලයක තමයි ඔබට ඔබේ සිනමා කරුවෙක් විදිහට ඉදිරියට එන්න වෙලා තියෙන්නේ. සිනමා ශාලාවට ප්‍රේක්ෂකයෝ පැමිණීම කොයි වගේ වෙයිද සිනමාව නැවතත් කොයි විදිහට සවිබල ගැන්වෙයිද කියන අභියෝගයත් එක්ක මේක කොහොමද ඔබට දැනුනේ මේ ඇත්තටම මමිල දැන් මේ අපි ෆිල්ම් එකක් බලන්න යනකොට ලොකු බලාපොරොත්තු තියාගෙන යන්නේ ෆිල්ම් එකක් බලන්න යනකොට දැන් මම සාමාන්‍යයෙන් ලංකාවේ තියෙන හැම ෆිල්ම් එකක්ම බලනවා මලයාලම් තමිල් සිංහල සමහරක් අය කියලා මේක බලන්න යන්න එපා බම් මේක මෙලෝරා ඒත් කියලා බලනවා ඉතින් ළඟදී ආපු ඔක්කොම ෆිල්ම් වගේ බැලුවා ඒකට හේතුව ඇවිල්ලා දැන් අපි ටිකට් එකක් ගත්තොත් ඒ ටිකට් එකට සාධාරණයක් කරන්න ඕනේ අපි අධ්‍යක්ෂකවරයෙක් වශයෙන් නැත්තම් මේ ටිකට් මං ගොඩක් ඇවිල්ලා ටිකට් එක බලලා මේක බලලා බැනලා තිනවා එහෙම නම් මගුලක් කරලා තියා මං කියන්නේ දැන් මගේ චිත්‍රපටයේ අභියෝගයත් එක මම බලද්දි මං කියන්නේ දැන් මේ අපේ කර්මාන්තය අපි හරියට හඳුනා ගන්න ඕනේ ඔඩියන්ස් එක දැන් මේ මාකට් එක අපිට හඳුනාගන්න බැරි වුණොත් අපිට මිනිස්සුන්ව ගෙන්නන්න බෑ දැන් මගේ චිත්‍රපටය ගැන මම කියනවා නම් මේකේ ආදරේ තියෙනවා කොමඩි තියෙනවා ත්‍රිල් එක තියෙනවා දැන් අපේ චිත්‍ර මගේ චිත්‍රපටයේ මම ගොඩක්ම දැක්ක එක දෙයක් තමයි මිනිස්සු ට්‍රෙස් එකේ ඉන්නේ ගොඩක්
එතකොට ට්‍රෙස් එකේ ඉන්නකොට ඔතනටත් ඇවිල්ලා ගොඩක් ට්‍රෙස් වුණොත් එම මේ ගිලගේ වැඩක් නෑ බං ඒක බලන්න මේ ඩැඩිය මේ මගේ ප්‍රශ්නත් එක්ක මේ ප්‍රශ්න තවත් පරි ඒ කියන්නේ ප්‍රේක්ෂකයේ චිත්‍රපට ශාලාවට ආවන් පස්සේ ඒගොල්ලන් සම්පූර්ණ අමතක කරලා එන්ජොයි කරන්න ඕනේ ෆිල්ම් එක. එතකොට තමයි ඒගොල්ලන් ගිහලා තව 10 දෙනෙකුට ගිහලා කියයි මචං මේ ෆිල්ම් එක බලපන් මේ හොඳ ෆිල්ම් එක කියලා. එතකොට මේකෙදි අපි ගත්ත තෝරාගත්ත මාතෘකාවත් එක්ක තරුණයන් අපි මම ගොඩක් ටාගට් කරා. රට යන්න ට්‍රයි කරන තරුණයෝ ගොඩාක් ඉන්නවා අපේ ලංකාවේ. කොහොමද යන්නේ කියලා දන්නේ නැහැ. ඉතින් ට්‍රයි කරන එක එක විදි. එතකොට ඒව වැරදි. ඊට අමතරව රට යන එක්කෙනා ආදරය අතහැරලා යන්න පුළුවන් සමායට. ඒ කියන්නේ තමේ ගමේ ඉන්න කෙල්ලව අතහැරලා යන්නේ, වයිෆ්ව අතහැරලා යන්නේ, ඒ වගේ ඒ කියන්නේ ලයිෆ් එකේ සමහර දේවල් අතහැරලා යන කතාවක්. එතකොට අපි ගොඩාක් දුරට මේ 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 චිත්‍රපටයේ මිනිස්සු ඒ කියන්නේ ප්‍රේක්ෂකයන්ව ගේන්න අපි මම කරපු පළවෙනිම දේ තමයි මේ වගේ දෙයක් ලංකාවේ ඒ කියන්නේ කරලා නැහැ කියන ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් කිව්වොත් මේකේ ඉන්නවා මේ අප්‍රිකානු ජාතිකයෝ 7 දෙනෙක් ඉන්නවා. මම හිතන්නේ ලංකාවේ ප්‍රථම වතාවට මේ නයිජීරියන් මොංගෝලියන් කට්ටියක් අපි පාවිච්චි කරලා දිනවා ශ්‍රී ලංකා ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එකේ. මම දන්නේ මේ ඉස්සර හිටියද කියලා මට මතක නැහැ. හැබැයි ඒ 7 දෙනෙක්ව පාවිච්චි කරලා දින ඊට අමතරව අපි රූගත කිරීම රටවල් තුනක රූගත කිරීම කරලා තිනවා. එතකොට ඒ ඒවල තියෙන ලස්සන දර්ශනයන් ඒ කියන්නේ කාන්තාර දියලි උඩ ෂූට් කරලා තිනවා. මූද මැද ෂූට් කරලා තිනවා. ඉතින් මේ අභියෝගයන් එක්ක මම හිතන්නේ ප්‍රේක්ෂකයන්ට අපිට කියන්න පුළුවන් මේ වගේ ෆිල්ම් එකක් තියෙනවා ඇවිල්ලා බලන්න කියන ඒ අභියෝගය අපිට බාර දෙන්න පුළුවන්. ඇවිල්ලා බලලා හොඳද නරකද කියන එක ඒගොල්ලන් තීරණය කරන්නේ. හැබැයි මම මේ ෆිල්ම් එක හදනකොට මම ගොඩක් මේතුවේ මාකට් එකට වැලියු එකක් තමයි කරේ. ඉතින් ඒක ඉතින් ඔඩියන්ස්ලා තමයි බලලා කියන්න ඕනේ. හැබැයි බලපු ටේලර් එක ගොඩක් අය කිව්වේ මේ පිටරට ෆිල්ම් එකක් වගේ තියෙනවා කියලා කිව්වේ. ඉතින් මම ඒකින්ද මේ අනිත් ෆිල්ම් ගැන මේව කරන්නේ නෙමෙයි. මේ අපි ගොඩක් මාන්සි වුණා මේ මේ කණ්ඩායමට. ඉතින් විශේෂයෙන් මම ස්තුතිවන්ත වෙනවා අපේ නිෂ්පාදකතුමාට ડોක්ටර් තාඹුගල රංජිත්. ඉතින් එයා ඇත්තටම මේ ෆිල්ම් එකට මේ මට හොඳට මතකයි මං කිව්වා මේ අපි මේ රට යන්න ඕනේ නැහැ මේක කී කරමු කියලා කිව්වා. අයි කිව්වා නෑ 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 මේ මෙච්චර හොඳ වැඩක් කළා ඕක කී කරන්න ඕනේ උඹලා පළයල්ලා රට. ගිහිල්ලා මේ ඉතාලියේ එහෙ ගිහිල්ලා ෂූට් කරපන් කියලා. ඉතින් මං කියන්නේ ඒ වගේ නිෂ්පාදවරු ඉන්න එක ඇත්තටම අපිට හයියක්. නැත්තම් දැන් අපි රට යන්න ගියත් ඒගොල්ලන් කී කරන්න කියන කාලයක් නේ තියෙන්නේ මේ. ඔය යන්න ඕනේ නැහැ බං කී කැරලක් ගහලා කරපන් කියලා කියන්නේ. නමුත් එයා කිව්වේ නෑ වැඩේ කරනවා නම් ඒක ජාත්‍යන්තර තරයට හරියට කරන්න. ඉතාලිය යනවා නම් යන්න, ඕස්ට්‍රේලියාව යනවා නම් යන්න, රාජස්ථාන යනවා නම් යන්න එක කරන්න. ඉතින් මම කියන්නේ මේ වගේ නිෂ්පාදවරු අපිට ඇත්තටම හයියක්. මම කියන්නේ දැන් මේ මේ සංසදයේ හර අපේ අධ්‍යක්ෂවරුන් සංසදයේ හරෙන් අපි මේ දේවල් අපි කියන්නේ මේ අලුත් අධ්‍යක්ෂකවරුන්ටත් මේකත් එක්ක එකතු වෙන්න, අපේ සංසදයේත් එක්ක එකතු වෙන්න. එතකොට ලොකු ගමනක් යන්න පුළුවන්. ඒ කියන්නේ මේක මේ මෙතනින් ඉවර වෙන්නේ නැහැ කියන එක. ඔබ වැනි දැන් ආධුනික සිනමා කරුවන්ටත් මේ ශාස්ත්‍රය තුල නැගී සිටින්න අවකාශයක් සලසා දෙනවා මෙවැනි සංසදයක් කරා ඔබේ නිර්මාණ ඉදිරිපත්වන්න. දැන් සිනමාව පිළිබඳව මේ විදිහට කතා බහ කරද්දී අපි වේදිකා නාට්‍ය ශාස්ත්‍රය පිළිබඳව කතා කළොත් ඔබට කෙටි පණිවිඩයක් ලබා දෙන්න තියෙනවා. අසංක සායක්කාර විසින් නිර්මාණය කළ දිගු නාට්‍ය පහක් සහ කෙටි නාට්‍ය හතරක් මාර්තු මාසයේ 18 සිට 24 දින දක්වා එල්ෆින්ස්ටන් රංගහලේදී දිනපතා සවස 3:30 සහ 7ට වේදිකාගත කිරීමට නියමිතව තිබෙනවා. ටිකට් මිලදී ගැනීමට සායගේ සතිය FP පිටුවට පිවිසීම හරහා ඔබට ටිකට් මිලදී ගැනීමේ හැකියාව ලැබෙන බවත් ඔන්න අපි මතක් කරනවා වේදිකා නාට්‍ය ලෝලී ඔබට. ශ්‍රී ලංකා සිනමා අධ්‍යක්ෂවරුන්ගේ සංසදයේ කාර්යභාරය සහ මොනවද ඊට සමගාමීව සිදු කරන විශේෂ වැඩසටහන් මාලාව කියන කාරණාව අපි කතා කරමින් ඉන්නේ. ඉදිරියේදී තිරගත වෙන්න තියෙන සිනමා අපට ඔන්න සිනමාලෝලී ඔබට අපිට කලින්ම බලන්න අවස්ථාවක් ලැබෙනවා. ඒ වගේම මේ ශාස්ත්‍රයේ උන්නතියට දිවි හිමියෙන් කටයුතු කළ නිර්මාණකරුවන් නැගීමක්පත් වෙනවා. සෙනේෂ් මහත්මයා මේක මහා ටිකක් වෙනස් කාලයක්. ඇත්තටම සිනමා ශාලාවට ප්‍රේක්ෂකයෝ එන එක ටිකක් අඩු වෙච්ච කාලවකවානුවක් සහ දේශීය සිනමාව නැත්නම් දේශීය සිනමාපට නැරඹීම නැවත අපේ සිනමාලෝලීන්ට ටිකක් කියන්න ඕන දේශීය සිනමාපට නරඹන්න කියන එක අවධාරණය කරන්න ඕන කාලවකවානුවක ඔබ සංසදයේ මගින් මොනවද ඒ සඳහා කරන වැඩසටහන? අමල හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. කියන්නේ මේක හරිම තත්කාලීන ප්‍රශ්නයක්. ඇත්තටම මේ සිනමාව කියන කර මම කලින් කිව්වා වගේ අර අපගේ ලැයිස්තුවේ අගින්ම තමයි තියෙන්නේ. හැබැයි විශේෂයෙන්ම පහුගිය කාලේ අපේ ආර්ථික බිඳවැටීම වගේ කාරණා ඇතුලේ ආවම විශේෂයෙන්ම COVID-19 තත්ත්වයේ ඉඳලා ආපහු සිනමා ශාලා වෙත ප්‍රේක්ෂකයා එන කිසියම් ප්‍රවණතාවයක් අපි දකිනවා. මේක අපි
මෑතාසන්නේ අපි කරපු සමාජ කර්මාන්තය බවට පත් කර ගැනීමට ගත්ත උත්සාහයන් මේ වගේ දේවල් උත් බලපාන්න ඇති. හැබැයි මේ හැම එකකටම වඩා බලපානවා අර ඔබ කියනවා වගේ සිනමා කෘති අන්තර්ගතය ක්‍රිස් පෙනිසිටි. ඒතර සිනමා කෘතියක අන්තර්ගතය නිසා මෑත කාලේ අපි දැක්කා එක දිගට ප්‍රදර්ශනය වෙන සිනමා කෘති නරඹන්න ප්‍රේක්ෂාගාර පිරීලා එනවා. සමහර සිනමා ශාලාවල මම අත්දැකලා තියෙනවා ඒ දර්ශනෙට ඇවිල්ලා ඒ දර්ශනේ පුටි පිරලා නිසා ඊළඟ දර්ශනය වෙනකන් එහෙම රස්තියාදු විවි ඉන්න අය මම දැකලා තියෙනවා. ඒ රස්තියාදු කියන වචනේ මම කිව්වේ ආදරෙන් මොකද කරන්න දෙයක් නැති කමට කොහෙවත් යන්න නැතුව දරාගෙන එතන සිටිමින් අපිත් එක්ක කතා කරමින් ඉන්න අපි හම්බ වෙලා තියෙනවා. එතකොට දැන් ඔබ අහපු දේ තමයි කොහොමද මේක අපි පිළිවෙලකට කරගන්නේ. ඇත්තම සිනමා දේශ සංසදේ පැවරෙන්නේ මේකේ පිළිවෙල ක්‍රමවේදය හදන එක තමයි. ඒතර ඒ වෙනුවෙන් සිනමා විමාන 2023 කියන එක අර ඔබ කලින් කිව්වා වගේ දැන් සාමාන්‍ය චිත්‍රපටියක් නිවැරදි ප්‍රදර්ශනයට කලින් කියන්නේ සැබෑ ප්‍රදර්ශනයට කලින් නරඹන්න හම්බ වෙන්නේ එක්කෝ ප්‍රසිද්ධ රැඟුම් පාලක මණ්ඩලයේ ඉන්න ඒ සමාජිකයින්ට එහෙම නැත්නම් මාධ්‍ය උළෙලේ මාධ්‍යවේදී ඔබ සහෝදර සහෝදරියන්ට. ඉතින් මේ තමයි මුල් වතාවට ප්‍රේක්ෂකයන් හම්බ වෙන්නේ ප්‍රදර්ශනය කරන්නත් කලින් මේ චිත්‍රපටි නරඹන්න. ඒක එකක්. අනිත් පැත්තෙන් තමයි අපි කල්පනා කරපු එකක් අර කිව්වා වගේ අපි ජේෂ්ඨත්වයට ගරුත්වය ලබා දෙන ගමන් මේ තෝරාගෙන තියෙන චිත්‍රපට වගේම සිනමා වාර්ෂික කවුරුද්දක් පාසක් කරන්න. ඒ සිනමා වාර්ෂික ක්‍රම දෙකක් තියෙන එක තමයි පහුගිය අවුරුද්දේ මේ ප්‍රදර්ශන වෙච්ච චිත්‍රපට ටික එකතු කරලා වාර්ෂිකයක් කරන්න පුළුවන්. ඒ වගේම මේ අවුරුද්දේ ප්‍රදර්ශනේ වේයයි කියලා අර අපි ඇන්ටිසිපේටඩ් කියලා කියන්නේ මතු බලාපොරොත්තු වෙන ඉන්න චිත්‍රපට එකතු කරලා වාර්ෂිකයක් කරන එක. එතකොට අපිට දකින්නවා ඒක ශාස්ත්‍රීය වැඩක් තමයි ඔය හිටපු කියන්නේ මේ ප්‍රදර්ශනේ වූ චිත්‍රපටි අලලා කරන සාකච්ඡාව. හැබැයි අපි කල්පනා කරන්නේ කර්මාන්තයේ ඉන්න අය වශයෙන් එන්න තියෙන චිත්‍රපටි අලලා අපි එකතු කරන සිනමා වාර්ෂිකය. එතකොට අපේ සිනමා ප්‍රදර්ශන උළෙල සිනමා ප්‍රණාම උළෙල සහ සිනමාවේ මේ වාර්ෂික ඉදිරිපත් කිරීම අපේ මේ වෙලාවේ ප්‍රමුඛ ලැයිස්තුවට ඇවිල්ලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි ශ්‍රී ලංකා සිනමා අධ්‍යක්ෂවරුන්ගේ සංසදයේ කාර්යභාරය අපට කතා බහ කරන්න පුළුවන් වෙන්නේ. ඔබට හොඳ අවස්ථාවක් උදා වෙනවා ඉදිරියේදී. දැන් අද දවසේ ඉඳලා 13 ඉඳලා 24 වෙනිදා දක්වා මේ සිනමාපට නරඹන්නට අවකාශය ලැබෙනවා. ඒ තොරතුරු ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. මේ සංසදයේ ගරු ලේකම්තුමා ආචාර්ය සෙනෙස් දිශානායක බණ්ඩාර ඔබට බෙහෙවින්ම ස්තුතියි. ක්‍රිස් ඇන්ටනි පාස්පෝර්ට් සිනමාපටේ අධ්‍යක්ෂතුමා ඔබේ ඉදිරි ගමනටත් අපි සුබ පතනවා. එහෙමනම් අපි මේ කතා බහ නිමාවට පත් කරනවා. ලාංකේය සිනමාව ප්‍රේක්ෂකයා හතර සබඳතාව වඩා ඔප්නැං වෙන කාලවකවානුවක් බලාපොරොත්තු වෙන අපි මේ කතා බහ නිමාවට පත් කරනවා. පිනිවෙනෙන් සමු ගන්න ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරමි. එහ අරින මල් කිනිති සත්‍යයක් යහ පැතුම් වරම්මන ප්‍රේමයෙන් සජ්ජායනීය පතුල පිරිමදින දයාබර සෙත්පෙන් පොදයි